Hello, have a nice day. සිප්මුතු පවුරට අපි ඊටමත් ආදරයෙන් පිළිගන්නවා ආදරණීය පුංචි දුවලා පුතාලා සියලු දෙනාම. ශිෂ්‍යත්වයේ ඉංග්‍රීසි කියන පාඩම් මාලාව තුළින් අපි 4 වෙනි පාඩම විදියට තමයි දරුවනේ අද දවසේ ඔයාලව මුණ ගැහෙන්නේ. අපි දන්නවා ශිෂ්‍යත්ව විභාගයේදී අපිට තියෙනවා සිංහලෙන් දීලා සමහර වගන්ති වචන ඉංග්‍රීසියෙන් ලියන්න. ඒ වගේම ඉංග්‍රීසියෙන් දෙන වගන්ති වචන සිංහලෙන් ලියන්න. අපි අදත් ඉගෙන ගන්න හදන්නේ දරුවනේ මේ ශිෂ්‍යත්ව විභාගය ඉලක්ක කරගෙන ශිෂ්‍යත්ව විභාගයට අපිට දෙන එක්තරා විෂය කොටසක් අපේ මේ විෂය ඉංග්‍රීසි භාෂාවේ තියෙන එක කොටසක් ගැන. අපි බලමු මොකක්ද අද දවසේ අපි කතා කරන්න හදන්නේ කියලා. let's සහ shall කියන පදවල භාවිතය කොහොමද කියලායි මම අද පුතාලාට කියලා දෙන්න හදන්නේ. දරුවෝ අපි මේක හඳුන්වනවා simple suggestions කියලා. අපි කියනවා මේ simple suggestions කියලා. සරල යෝජනා කියලා. සරල යෝජනා. මේ යෝජනාවක් කරන විදි දෙකක් එනවා. එකක් තමයි අපි යෝජනාවක් කරනවා යමක් කරමු කියලා. ඒ කියන්නේ දැන් මගෙත් එක්ක ඉන්න තව කෙනෙකුට තමයි මේ යෝජනාව කරන්නේ. එතකොට මම යෝජනාව කරනවා අපි මේ දේ කරමු කියලා. දැන් උදාහරණයක් ගමුකෝ අපි ගෙදර යමු. මම යෝජනාවක් කරනවා අපි ගෙදර යමු. අපි ගෙදර යමු කියලා. එතකොට යෝජනාවක තව ස්වරූපයක් තියෙනවා පුතේ question එකක් විදිහට අහනවා. හරි? ඒක අහන්නේ මෙහෙමයි අපි ගෙදර යමුද කියලා. අපි ගෙදර යමුද කියලා. එතකොට මෙතන පුංචි රටා දෙකක් තියෙනවා. අපි ගෙදර යමු කියන රටාවක් තියෙනවා දරුවනේ. අපි ගෙදර යමුද කියන රටාවක් තියෙනවා. එතකොට අපි ගෙදර යමුද කියලා වුවහම ළඟ ඉන්න කෙනාගෙන් අපි අවසරයක් ප්‍රාර්ථනා කරනවා. අපි ගෙදර යමුද කියලා වුවහම. අපි ගෙදර යමු කියලා කිව්වම සම්පූර්ණයෙන්ම යෝජනාවක් අනිත් කෙනාගේ අවසරයක් ප්‍රාර්ථනා කරන්නේ නැහැ. ඉතින් තවත් ප්‍රශ්න රටාවක් අපිට ඉදිරියේ කතා කරන්න තියෙනවා. අපි අද ආරම්භයක් විදියට දරුවනේ මේ shall සහ let's කියන පද දෙකේ භාවිතය කොහොමද කියලා බලමු. simple suggestions සරල යෝජනා. අපි මෙයාට කතා කරන්නේ සරල යෝජනා කියන පාඩම් කොටස. let's සහ shall කියන පද දෙක භාවිතා වෙන විදියයි පුතේ මම අද කියලා දෙන්න හදන්නේ. first example let's go. let's go. අපි යමු කියලා යෝජනාවක් කරනවා. right? දැන් මේකෙදි දැන් we කියලා පදයක් භාවිතා වෙන්නේ නැහැ. හරි? we කියලා පදයක් භාවිතා වෙලා නැහැ. නමුත් දැන් අපි කියන්නේ we කියන පදය let's කියලා අපි කෙලින්ම පාවිච්චි කරලා තියෙන දරුවෝ ඒ සියලු අර්ථයන් එකතු වෙන විදිහට. මම මේක විස්තරාත්මකව ලොකු විග්‍රහයන් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ශිෂ්‍යත්ව දරුවෝ නිසා. ඔබ දල වශයෙන් මේ අර්ථයට මෙහෙම තේරුම් ගත්තා නම් හරි. let's go අපි යමු ලෙස තමයි අන්තර්ගත වෙන්නේ එහි අදහස. එහෙනම් පුංචි දරුවනේ අපි මෙතන පදේ භාවිතා වෙන විදිය let's කියන එක තමයි මේ වදන්ති රටාව පුතේ. මේ ක්‍රියාපදය go ලෙස භාවිතා වෙන්න ඕනේ. ආදරණීය පුංචි දුවේ පුතේ ඔබ දන්නවා ක්‍රියාපදයක තවත් රූප තියෙනවා. පුංචි පුතාලා ඒවා ඉගෙනගෙන ඇති. අපි go කියන ක්‍රියාපදය ගත්තත් එයාට තවත් රූප තියෙනවා. මම නිකන් බෝඩ් එකේ ලියාගෙන යනවා go goes went going සහ gone කියලා. මේ විදිහට පුංචි දුවේ පුතේ ක්‍රියාරූප පහක් තියෙනවා. එහෙම තිබුණට ඒ හැම ක්‍රියාරූපයක්ම හැදෙන්නේ මෙන්න මෙයාගේ. අපි යාට කියනවා මූලික රූපය කියලා base form කියලා කියනවා. එතකොට පුංචි දුවේ පුතේ මෙන්න මේ මූලික රූපය තමයි පාවිච්චි කරන්නේ මේ let's කියන වගන්ති රටාවත් එක්ක. හරි? මේ යෝජනාවත් එක්ක පාවිච්චි වෙන්නේ මේ විදිහට මූලික රූපය. දැන් මම උදාහරණ ගත්ත උදාහරණ මම කීපයක් දීලා තියෙනවා. මේ උදාහරණ කීපෙන් පළවෙනි උදාහරණ පහේම දීලා තියෙන පුතාලට එකම ක්‍රියාපදය go කියන ක්‍රියාපදය. හරි? let's go. අපි යමු. අපි යමු. let's go. අපි යෝජනා කරනවා. අපි යමු. let's go. let's go home. දැන් පිටිපස්සෙන් තව පදයක් එකතු කරනවා මෙන්න ක්‍රියාපදයට. let's go home. let's go home. අපි ගෙදර යමු. දැන් පුතාලා මේක මේ ඔළුවට දාගන්නේ ශිෂ්‍යත්ව විභාගයට මෙහෙම දීලා
ඇහුවොත් සිංහල තේරුම ලියන්න කියලා ඔබට පුළුවන් වෙන්න ඕනේ මේකේ සිංහල තේරුම ලියන්න. ඒකයි දරුවනේ අපි මේක මේ රටාව ඉගෙන ගන්න. Let's go out. Let's go out. දැන් ක්‍රියාපදයේ go ලෙසම තියෙනවානේ. පුතාලට තේරුම් ගන්න ලේසි. Let's go අපි යමු. Let's go out. අපි එළියට යමු. අපි එළියට යමු. අපි එළියට යමුද කියලා කායෙන් අහනව නෙමෙයි. කායෙන්වත් අපි එළියට යමුද කියලා අහනව නෙමෙයි. අපි එළියට යමු යෝජනාවක් කරන්නේ. අපි එළියට යමු කියන්නේ. අපි මොනවා හරි කමු යෝජනාවක් දෙන්න. අනිත් එක්කෙනා කැමතුණා දැදත් මං කනවා. හරි. ඒක තමයි දැන් මේකේ මේ අදහස් වෙන්නේ. right. Let's go to the party. Let's go to the party. party කියන්නේ සාදේ. දැන් අපි මේ ටිකෙන් ටික මේක පෙන්නනවා පුතාලට. Let's go to the party. අපි සාදේට යමු. අපි සාදේට යමු. Let's go to the party. දැන් යන්න ලෑස්ති වී ඉඳලා ඉක්මන් කරන්න කියනවා වෙන්නත් පුළුවන්. අපි සාදේට යමු. Let's go to the party. අපි සාදේට යමු. Let's go to the town. අපි ටවුන් එකට යමු. අපි නගරයට යමු. දැන් යෝජනාවක් කරන්නේ. අපි නගරයට යමු. අපි ටවුන් එකට යමු. ලෙස සරල යෝජනාවක් කරනවා. ඉතින් ආදරණීය පුංචි දුවේ පුතේ අපි දැන් මේ පාඩමේ පළවෙනි උදාහරණ පහම අරගෙන පුතාලට කියලා දුන්නේ let's go නැත්නම් go කියන ක්‍රියාපදය භාවිතා කරන විදිහ. දැන් ඔන්න ශිෂ්‍යත්ව විභාගය ලියන තරඟකාරී විභාගයක් ලියන හොඳ දැන් අපිට සමහර වෙලාවට හිතෙන්න පුළුවන් ශිෂ්‍යත්ව විභාගය කියන එක කරදරයක්ද කියලා. ඉතින් දෙමව්පියන්ගේ දරුවන්ගේ විද්වතුන්ගේ බොහෝ අදහස් තියෙනවා. නමුත් මම ගුරුවරයෙක් විදිහට හිතන විශ්වාස කරන එක දෙයක් තියෙනවා. මේ ශිෂ්‍යත්ව විභාගයට ඇති වෙලා තියෙන තරඟකාරී බවත් එක්ක දෙමව්පියෝ ගුරුවරු ඔබට දැඩිසේ විෂය දෙන්න උත්සාහයක් දරනවා. ඉතින් ඒක තුල හොඳකුත් තියෙනවා පුංචි දුවේ පුතේ. මොකද ඔය වයසේදී ලොකු දැනුම් සම්භාරයක් ඔබට තියෙනවා. ඉතින් දැන් මම ඔබට මේ කියලා දෙන පාඩමේදී මම මුලින්ම උදාහරණයක් ගෝ කියලා අරගෙන ඔයාගේ ඔළුව ගෙඩියට දැම්මේ එක ක්‍රියාපදයක්. දැන් මේ රටාව භාවිතා කරන්න හරිම ලේසි. දැන් මොකද්ද වෙන්න ඕනේ? ක්‍රියාපදය වෙනස් කරන්න විතරයි තියෙන්නේ. දැන් අපි බලමු පුතේ. Let's help them. අපි මේ them වගේ පද ඉගෙන ගත්තා කලින් පාඩමෙන්. පුතාලට මතක ඇති නේද? ඔවුන්ට කියන අදහස දෙන්න. Let's help them. දැන් ක්‍රියාපදය change වෙලා. Now the verb has been changed. ක්‍රියාපදය වෙනස් වෙලා තියෙන්නේ. right. එහෙනම් let's help them. Let's help them. right. අපි දැන් පුංචි ක්‍රියාකාරකමක් විදියට දරුවෝ help කියන ක්‍රියාපදය දාලා තව දෙක තුනක් කියමු බලන්න. right. ඔන්න මම කියනවා. Let's help to the teacher. Let's help to the teacher. අපි ගුරුවරයාට උදව් කරමු. අපි ගුරුවරයාට උදව් කරමු. Let's help to the teacher. right. අපි දැන් help කියන එක වෙනස් කරන්න නැතුව මේ කියන්නේ. එහෙම විභාගයට ආවොත් දැන් පුතාලා දන්නවා help කියන්නේ උදව් කරනවා කියන එක. ඒකත් එක තමයි උත්තර දෙන්න තියෙන්නේ. උත්තරේ ලියන්න තියෙන්නේ. අපි බලමු. Let's help your brother. Let's help your brother. අපි ඔයාගේ සහෝදරයාට උදව් කරමු. බලන්න එයා මේ වෙලාවේ අසරණ වෙලා ඉන්නේ. Let's help your brother. ඔන්න විභාගයේදී උදව් කරන්න ගිහිල්ලා ප්‍රශ්න ඇති කරගන්න එපා. හරි. Let's help your brother. අපි ඔයාගේ සහෝදරයාට උදව් කරමු කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් ආදරණීය දරුවනේ මම තව උදාහරණ කීපයක් ගන්න හදන්නේ දැන් පුතාලට මේ let's කියන එක පැහැදිලි කරන්න. දැන් පුතේ මම ක්‍රියාපද වෙනස් කරනවා. දැන් අපි එකම ක්‍රියාපදයෙන් යන්න ඕනේ කියලා එකක් නෑනේ. දැන් ක්‍රියාපද වෙනස් කරනවා. ඔන්න බලන්න. Let's eat something. Let's eat something. අපි මොනවා හරි කමු. දැන් ශිෂ්‍යත්ව පන්ති වලදී නම් පුංචි පුතාලා දුවලා සර්ලා උගන්නන අතරේ ටීචර්ලා උගන්නන අතරේ මොන හරි කනවනේ. දැන් නම් ප්‍රශ්නයක් ඇත්තෙම නෑ. ඔන්ලයින් ඉගෙන ගන්න. ගෙදර ඉන්නේ. හරි. ඉතින් ඔන්න ඔන්ලයින් ඕගොල්ලෝ මයික්ස් ඕෆ් කරගෙන කැමරාව හරි නැත්නම් පුතාලාගේ ෆෝන් එක හරි ඉස්සරහා ඉඳගෙන ඉන්නකොට එකපාරටම අම්මට යෝජනාවක් දානවා. අම්මා let's eat something. අම්මා අපි මොනවා හරි කමු. අම්මා මොනවා හරි කමු. let's eat something.
මොන හරි කමු. දැන් ඒකෙදි මොනවා හරි කමු කියන අදහස ගන්න පුළුවන්. හරි මොනවා හරි කමු කියන අදහස ගන්න පුළුවන් අපි කියන අදහස නැතුව. නමුත් අපි සමස්තයක් විදිහට කියදී අපි කියන වචනයත් පාවිච්චි කරලා ප්‍රකාශය කරනවා මේ යෝජනාව කරනවා. අම්මා let's eat something. අම්මා මොනවා හරි කමු. right. okay. අපි ඊළඟ උදාහරණය ගන්නවා. අපි let's කියන එකට ක්‍රියාපද වෙනස් කර ගන්නවා. right. let's teach them. අපි උන්ට උගන්වමු. let's teach them. අපි උන්ට උගන්වමු. මම මේ කියන්න හදන එක පුංචි පුතාලගේ වයසේදී කියන්න ඕන එකක් නෙවෙයි. ටිකක් වැඩි හිටියෙක් වුණාම ටිකක් මොනවා හරි දෙයකදී තරහ හිතුනහම එහෙමත් කියන්න පුළුවන් මෙන්න මෙහෙම. ගෙදර අයත් එක්ක. let's teach them a good lesson. අපි ඒගොල්ලන්ට හොඳ පාඩමක් උගන්වමු. let's teach them a good lesson. right. දරුවෝ ඔබ දැන් තේරුම් ගන්න ඕනේ මේ සරල රටාව විතරයි. let's teach අපි උගන්වමු. let's teach them අපි උන්ට උගන්වමු. right. ආදරණීය දරුවනේ, ආදරණීය පුංචි දුවේ පුතේ, අපි මේ රටට ලෝකෙට බිහි වෙන්න ඕනේ නිර්මාණශීලී පුද්ගලයෙක්. එතකොට දැන් පුතාලට මම මේ කියලා දුන්නාම මේ රටාව අපි උදාහරණ 7-8ක් ගත්තාම ඔබට පුළුවන් තනියෙන් ඊළඟ ටික නිර්මාණය කරන්න. දැන් මම තව උදාහරණයක් ගන්නවා. let's read this book. let's read this book. අපි මේ පොත කියවමු. දැන් පුතාලට මේ පාඩම මම ඉගෙනුවා පළවෙනි පාඩම විදියට මතකයි මේ පොත කියන එක. let's read this book. ශිෂ්‍යත්ව විභාගයේදී ඔබට මේ වගන්තිය සිංහල අර්ථය ලියන්න කියලා දෙන්න පුළුවන්. let's read this book. අපි මේ පොත කියවමු ලෙස සරල යෝජනාව ඔබට ඉදිරිපත් කරන්නට හැකියි. එහෙමනම් දරුවනේ අපි අවසාන වශයෙන් 10 වෙනි උදාහරණය මම උදාහරණ දැන් 9ක් අරගෙන තියෙනවා. තව එක උදාහරණයක් කියලා දෙන්නම් පුතාලට. right. අපි ගමු yes. let's go to school. අපි ගමු let's go to school. let's go to school. අපි පාසලට යමු. let's go to school. අපි පාසලට යමු ලෙස යෝජනා කරනවා. ඉතින් දරුවනේ අපි මේ කතා කරේ මුල් කොටස තුල let's කියන යෝජනාව, සරල යෝජනාව භාවිතා කරන විදිහ. දැන් මම පුතාලට කියලා දෙන්න හදන්නේ shall කියන පදේ භාවිතා වෙන්නේ කොහොමද කියලා. අපි බලමු පුතේ shall කියන පදේ භාවිතා කරාම shall we go question එකක්. එතකොට shall we go අපි යමුද කියලා යහන්න. let's go අපි යමු. shall we go අපි යමුද. shall we go අපි යමුද ලෙසයි අහන්නේ. දැන් මේ මගෙත් එක්ක අපි කට්ටියක් ඉන්නවා. අනිත් අයගෙන් මම අවසරයක් ප්‍රාර්ථනා කරනවා. මේ වෙනස තේරුම් ගන්න පුතාලා සිංහල තේරුම පාඩම් තිබුණා නම් ඇති විභාගයට ලියන්න. නමුත් ඔබ අවබෝධයක් තිබිය යුතුයි කියලායි මම මේ කියලා දෙන්නේ. මොකද මම මේ දෙන එකම විභාගයට එන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. කොයි කාවත් මේ රටාවෙන් ආවොත් මගේ පුංචි දුවලා පුතාලාට ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. right. shall කියන පදය යෝජනාවක් සඳහා පාවිච්චි කරනවා. එතකොට පුංචි පුතේ දුවේ මේ shall එක පාවිච්චි කරන්න පුළුවන් we කියන පදය හෝ I කියන පදය විතරයි. shall we, shall I, shall I, shall we. හරි. shall I go මම යන්නද? shall I go මම යන්නද? shall we go අපි යන්නද නෙවෙයි අපි යමුද කියන අදහසයි තියෙන්නේ. එහෙනම් අපි මේ I සහ we පමණක් භාවිතා කරන්න පුළුවන් අවස්ථාවක් තමයි තියෙන්නේ shall කියන පදයට එක්ක. අපි ගමු පුතේ තවත් උදාහරණයක්. දෙවෙනි උදාහරණය මම මේකම ගන්නවා. shall we go home අපි ගෙදර යමුද? shall we go home අපි ගෙදර යමුද?
shall we go home අපි ගෙදර යමුද let's go home අපි ගෙදර යමු shall we go home අපි ගෙදර යමුද ලෙසයි භාවිතා වෙන්නේ අපි තුන්වෙනි උදාහරණය ගමු Shall we eat this mango? Shall we eat this mango? Then this mango කියන්නේ මේ ළඟ තියෙන අඹ ගෙඩියක් පෙන්නලා මේක නම් තෑන. Right? Shall we eat this mango? අපි මේ අඹ ගෙඩිය කමුද? Shall we eat this mango? අපි මේ අඹ ගෙඩිය කමුද? දරුවනේ පුතාට තේරෙනවා මම මේ කියලා දෙන්නේ සරල යෝජනාවක් කරන විදිය. Right? සරල යෝජනාවක් කරන විදියයි මම මේ කියලා දෙන්නේ. Simple suggestions කියලායි අපි ශිෂ්‍යත්ව විභාගයට අදාළව මේ කොටස ඉගෙන ගන්න. අපලබු දෙක හතරවෙනි උදාහරණය අපි මේ කතා කරන්නේ shall කියන පදයේ අර්ථය භාවිතා වෙන විදිය. right? අපි බලමු. හරි. මගේ ආදරණීය පුංචි දුවලා පුතාලා කියන්න බලන්න. Shall we speak English? මේකෙදිත් මතක තියාගන්න ඕනේ ක්‍රියාපදය භාවිතා වෙන්නේ අර කිව්ව මූලික රූපෙන් shall we go මිසක් වෙන රූප භාවිතා වෙන්නේ නැහැ. එතකොට ඉංග්‍රීසියෙන් දුන්නොත් නම් අපිට ප්‍රශ්නයක් නැහැ. සිංහල තේරුමනේ ලියන්න තියෙන්නේ. සිංහලෙන් දීලා ඉංග්‍රීසි වලින් ලියන්න කිව්වොත් එහෙම you can't make mistakes වැඩි කරන්න බෑ. right okay shall we eat shall we speak you can see here right shall we speak English මොකද්ද පුතේ කියන්නේ අපි ඉංග්‍රීසි කතා කරමුද අපි ඉංග්‍රීසි කතා කරමුද ඉංග්‍රීසි ඉගෙන ගන්න ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් වෙන හොඳම විදිය තමයි ඉංග්‍රීසි කතා කරන එක. ඉතින් ඔන්න යෝජනාවක් කරනවා සරල යෝජනාවක් කරනවා හැබැයි පොඩි අවසරයක් අහන්නේ ප්‍රශ්නයක් අහන්න shall we speak English shall we speak English අපි ඉංග්‍රීසි කතා කරමුද ලෙසයි මේ අහන්නේ. ඔන්න පන්තියේ ඉඳලා අමාරු වෙච්ච දරුවෙක් අහනවා shall we stop the class shall we stop the class ඔන්න අපකට තව now කියලා පදයක් එකතු කරනවා shall we stop the class now අපි දැන් පන්තිය නතර කරමුද right I'm hungry මට බඩගිනි I'm hungry මට බඩගිනි අන්න මට බඩගිනි කියලා කරන ප්‍රකාශ කරන විදිහ අපි ඊළඟ පාඩමකදී ඉගෙන ගමු right දැනට කියනවා right shall we stop the class පොඩි යෝජනාව කාගෙන් අහන්නේ මේ සර්ගෙන් shall we stop the class now අපි දැන් පන්තිය නතර කරමුද අපි දැන් පන්තිය නතර කරමුද යන ආදී වශයෙන් බලමු දරුවනේ අපි දැන් කාගේ හරි ගෙදරකට යනවා. ගෙදරකට ගියාම අපිට හොඳටම තිබහයි. හරි? දැන් අපිට වතුර එකක් බොන්න ඕනේ. අපිට වතුර ටිකක් බොන්න ඕනේ. එතකොට දැන් අපි අහන්නේ අපි ඒ ගෙදර කෙනාට කියන්නේ අපි වතුර ටිකක් බොමු කියලාද අපි වතුර ටිකක් බොමුද කියලාද? පුංචි දුවේ පුතේ ඔය දෙකම සිංහලයේදී අපිට කියන්න පුළුවන්. අපි වතුර ටිකක් බොමු. එතකොට හරිනම් ගෙදර එක්කෙනා බොන්න එන්න ඕනේ. හරි ඒක වරදක් නැහැ. නමුත් අපිට මේ විදිහට කියන්න පුළුවන්. අපි වතුර ටිකක් බොමු. Let's drink some water. නමුත් හොඳම විදිය යෝජනාව තමයි අපි යාළගෙන් ඉල්ලනවා අපිට බොන්න. අපි වතුර ටිකක් බොමුද? Shall we drink some water? Shall we දැන් මෙතෙන්ද ක්‍රියාපදය තමයි වැදගත් වෙන්නේ. පුංචි දුවේ පුතේ. Shall we drink Shall we drink some water? Then ඔන්න ක්‍රියාපදයේ පමණක් වෙනස් කරගෙන අපිට යන්න පුළුවන්. ඊට පස්සේ අමතරව එකතු කරන කාරණාව පුතාලට ගැලපෙන විදිහට වෙනස් කරන්න පුළුවන්. පුතේ අපි බලමු 7 වෙනි උදාහරණයේ විදිහට මම මේ කොටස හිස්ව තියලා මේ කොටස හිස්ව තියලා අපි
ක්‍රියාපදයක් විතරක් දෙනවා. play. right? ක්‍රියාපදයක් විතරක් දෙනවා. play. දැන් අපිට වගන්තිය නිර්මාණය කරන්න ඕනේ. මේ question එක නිර්මාණය කරන්න ඕනේ අපිට. ඔන්න මම අහනවා මෙන්න මෙහෙම. අපි ක්‍රිකට් සෙල්ලම් කරමුද? ක්‍රිකට් කියන එක නැතුව කතා කරොත් එහෙම අපි සෙල්ලම් කරමුද? හරිම ලේසියි. අපි සෙල්ලම් කරමුද? shall we play? අපි සෙල්ලම් කරමුද? shall we play? shall we play? It's also correct. එකත් හරි. අපි ක්‍රිකට් සෙල්ලම් කරමුද? තව ටිකක් එකතු කරන්න ඕනොත් ඉස්සරහට යන්න වෙනවා අපිට. shall we play cricket? shall we play cricket? එතකොට මේ වගේ එකක් දීලා සිංහලෙන් දුන්නොත් පුතේ දුවේ අපි ක්‍රිකට් සෙල්ලම් කරමුද? අපි ක්‍රිකට් සෙල්ලම් කරමුද? next one. help. උදව් කරනවා. උදව් කරනවා. අපි උදව් කරමුද? ඔන්න මොකුත් තැන පිටිපස්සෙන් එකතු වෙන්නේ නැහැ. shall we help? එච්චර. shall we help? අපි උදව් කරමුද? දැන් එතනින් එහාට අපි මොනවද කියලා කියන්න ඕනේ. විස්තරයක් කියනවා නම් ඒ ටික යන්නේ මේ විදියට. right? අපි ඇයට උදව් කරමුද? දැන් මතකද පුංචි පුතාලට අපි කලින් පාඩමෙන් කියලා දුන්නා. ඇයට ඇයගේ කියන අදහස් දෙකටම පාවිච්චි වෙන්නේ her කියන පදය. අපි ඇයට උදව් කරමුද? shall we help her? shall we help her? shall we help her? අපි ඇයට උදව් කරමුද යනාදී තියෙනවා. බලමු නම් මෙන්න උදාහරණයේ විදිහට තවත් ක්‍රියාපදයක් කොහොමද භාවිතා වෙන්නේ කියලා. make. okay, make. දැන් පුතේ අපි අහනවා මේක කියන්නේ හදනවා කියන එකනේ. අපි හදමුද? අපි හදමුද? shall we make? shall we make? ඒකත් හරි. ඒ වට්ටමින් කියන්න පුළුවන්. අපි හදමුද? අපි සරුංගලයක් හදමුද? shall we make a kite? shall we make a kite? අපි සරුංගලයක් හදමුද? shall we make a kite? ලෙස අපිට ගන්න පුළුවන්. එහෙනම් ආදරණීය පුංචි දුවේ පුතේ අපි මේ පාඩමට අවසන් උදාහරණයේ විදිහට ගන්නවා. yes. cook. උයනවා. අපි උයමුද? අපි කමුද කියලා අපි අහුවනේ නේද කලින්. අපි උයමුද? අපි උයමු. ඒ වුණා කන්න පුළුවන්ද කියලා හිතන්න වෙයි තමන්නේ. shall we cook? අපි උයමුද? shall we cook? right? අපි උයමුද? shall we cook? අපි බත් උයමුද? shall we cook rice? shall we cook rice? අපි බත් උයමුද? මේ විදිහටයි දරුවනේ අපි භාවිතා කරන්නේ. එහෙනම් ආදරණීය පුංචි දුවේ පුතේ මම මේ ඔබට කියලා දුන්නේ simple suggestions. සරල යෝජනා කරන විදිය. මේ සරල යෝජනා කරන විදිය යටතේ මම අද දවසේ පුතාලට කියලා දුන්නා කාරණා දෙකක්. මොනවාද? let's කියන එක සහ shall කියන පදේ භාවිතා කරන විදිය. එතකොට let's කියන පදේ භාවිතා කළාම තියෙන්නේ සම්පූර්ණයෙන්ම යෝජනාවක් වගන්තියක් විදිහට. shall කියන එක භාවිතා කළාම යෝජනාවක් question එකක් විදිහට ප්‍රශ්නයක් විදිහට. අපි ආයත උදාහරණ දෙකක් කියලා බලමු. let's go now. let's go now. අපි දැන් යමු. let's go now. අපි දැන් යමු. එතකොට කියවෙන්නේ යෝජනාවක් විදිහට. වගන්තියක්. යෝජනාවක් විදිහට වගන්තියක්. let's go now. අපි දැන් යමු. shall we go now? shall we go now? අපි දැන් යමුද? අපි දැන් යමුද? ලෙසයි භාවිතා වෙන්නේ. එහෙනම් ආදරණීය පුංචි දුවේ පුතේ මම අද දවසේ උත්සාහ කරේ ඔබට ශිෂ්‍යත්ව විභාගයට එන වගන්ති රටාවක් පැහැදිලි කරන්නට. එතකොට මේ වගන්ති රටාවේදී පුතාලට මම මේ ඉගැන්වුව විදිහට ඉංග්‍රීසි වලින් දීලා සිංහල තේරුම ලියන්න දෙන්නත් පුළුවන්. එහෙම ලියන්න ඕනොත් එහෙම අමතක කරන්නේ නැහනේ. let's go now. අපි දැන් යමු. shall we go now? අපි දැන් යමුද? ලෙස ඔබට ලියා ගන්න පුළුවන්. ඊළඟට
තවත් විදියකට ඇහුවොත් අපි දන්නවා ශිෂ්‍යත්ව විභාගයේදී සිංහලෙන් දීලා හරි අපි වෙන උදාහරණයක් ගමුකෝ. අපි මොනවා හරි කමුද යන ප්‍රකාශය ඉංග්‍රීසියෙන් ලියන්න. අපි මොනවා හරි කමුද යන ප්‍රකාශය ඉංග්‍රීසියෙන් ලියන්න. එතකොට පුතාලා ලියන්න ඕනේ කොහොමද? අපි මොනවා හරි කමුද? It's a question. Shall we eat something? Shall we eat something? සමහර විභාගෙ දෙන්න පුළුවන් මෙහෙම. අපි ගෙදර යමු. අපි ගෙදර යමු යන ප්‍රකාශය ඉංග්‍රීසියෙන් ලියන්න. පුතාලා කලබල නොවී හොඳට බලන්න. අපි ගෙදර යමු. Let's go home. Shall we go home නෙවෙයි. Let's go home ලෙස ලිවිය යුතුයි. එහෙමනම් ආදරණීය පුංචි පුතේ දුවේ අපිත් සමග එකතු වෙච්ච ඔයාලා සියලු දෙනාටම මේ පාඩමින් ඔබට යමක් ඉගෙන ගන්න ලැබුණා නම් ඒක විභාගයේදී භාවිත කරන්න ඔබට මතක් වෙන්න ඕනේ. ඔබ නැවත නැවතත් මේවා කියලා බලලා පුරුදු වෙලා යන්න. බය නැතුව ශිෂ්‍යත්ව විභාගයේ ජය ගන්න ඔබට අපි සුබ පතනවා. එහෙමනම් ආදරණීය පුංචි දුවේ පුතේ අපි ඊළඟ පාඩමත් එක්ක ඔබත් එක්ක හමු වෙන බලාපොරොත්තුවෙන් අදට නවතිනවා. Thank you very much. Goodbye.